හලෝ කොහොමද කට්ටිය? අපේ අලුත් YouTube channel එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. මම මගේ YouTube channel එකේ පළවෙනි වීඩියෝ එක වශයෙන් කරන්න තියෙන්නේ කරේ. ඔයාලා කවුරුද දන්න මේ දවස්වල ප්‍රසිද්ධ Zoom app එකේ meetings හදන්න කොහොමද කියලා දෙන්න. හරි අපි යමු වීඩියෝ එකට. හරි අපි යමු Zoom ඔයාලට මුලින්ම කරන්න sign in වෙන්න වෙනවා. sign in වෙලා තමයි අපිට මේක Zoom meetings හදන්න වෙන්නේ. ඔයාලා sign in වෙලා ඉන්නවනම් පොඩ්ඩක් රැඳී ඉන්න මම ඉදිරි දේ ටික පෙන්නනවා. ඔයාලට පුළුවන් මෙතන sign in බටන ක්ලික් කරලා ඊමේල් එක ගන්න පාස්වර්ඩ් එක ගන්න. මම හිතනවා ඊට වඩා ලේසි මේ තුනෙන් එකක් තෝරලා යන එක. මම තෝරගන්නවා Google. හරි එතකොට මේක නවා අපේ account එකක් තෝරගන්න. හරි ඊට පස්සේ අපි login වෙලා ඉන්නේ. එතකොට මෙනවා මෙන්න මේක. ඒක තමයි sign in වෙලා. මේක තමයි අපි sign in වුණේ. මේ වගේ page එකක් එනවා. එනවන්න මේක වැඩි අවශ්‍ය නැහැ. love මේක ඕනිමත් නැහැ. පියන් කළා පියනවා Zoom වලට මොනේ නෝන. මේක තමයි තියෙන්නේ. මේ පින්තූර රෙඩි ගණන් ගන්න එපා. මේක හැම එකේ නම වෙන්නේ. මම පින්තූර දාපු එකක්. ඔන්න මෙතනින් schedule යන්න ඕනේ. අපිට පුළුවන් මේකේ උනලක් දාන්න ඕනස් අද කියනවා දිනයක් දාගන්න. මෙතනින් වෙලාව දාන්න පුළුවන් 7:00 අපි 7:00 දාමුකෝ අපි. මොනවා පැය ගන්න පැය මෙතනින් දාන්න පුළුවන් පැය ගන්න. පැය විනාඩි ගණන් තියෙනවා මෙතන විනාඩි ගණන් දාන්න පුළුවන්. අපි ගමු පැය විනාඩි 30ක් කියලා. එතන පැය විතරක් කරන්න පුළුවන්. එතන 0 minutes කියලා තමයි 1 hour. ඒකට පැයක්. මේක ID එක personal meeting ID එකද generate automatically කියලා ඔයාලා තෝරගන්න. password එක තෝරන එකම වෙනවා. waiting room එකක් ඕනිද නැද්ද කියලා මෙතනින් තෝරගන්න පුළුවන්. එතනින් වීඩියෝ එක host on කරගන්න participants-ලා off කරගන්න ඕන නම් එතනින් හදාගන්න පුළුවන්. ඒවට calendar ඕන එකක් තෝරගන්න පුළුවන්. මම Google calendar දාලා තියෙන්නේ. ඊළඟට අපි save. හරි මෙන්න තියෙනවා. ඊට පස්සේ මේ Google එකෙන් පොඩි එනවා ගණන් ගන්න එපා එක. close. මෙන්න තියෙනවා අපි හදාගත්ත මේක. ඒක start කරන්න තියෙන්නේ වෙලාවට. එලා වුණ ගමන් 7:00 ඒ කියන්නේ අපි ඊට පහක් විතර කලින් එන්න ඕන හින්දා 7:25 වගේ අපිට ඒක මාරු කරන්න ඕන edit දාන්න පුළුවන්. හරි. කොහොම තමයි ඉතින් meeting එකක් හදන්නේ. edit කරන්න පුළුවන්. edit කරලා ඉවරලා මොකක්ද හැදුවා කියලා ඔන්න. හරි. බියෝ කියලා දමුකෝ. delete කරා. ඕක විතරක් තියමුකෝ. ඊළඟට save කරුවා. එතකොට එකම එනවා. Google එක ආයෙනවා ඒක ඕනේ. හරි. විතර save වෙලා තියෙනවා. හරි. මේක තමයි අද වීඩියෝ එක. මගේ වීඩියෝ හොඳ නම් subscribe කරන්න අමතක කරන්න එපා. ඒකම like කරන්න. අනිත් යාළුවන්ට බල share කරන්න. ඒ වගේම මම දාන අලුත් වීඩියෝ දැනගන්න ඔයාලා මගේ bell icon එක click කරන්න. හරි. එහෙනම් අතර ගිහින් ඉන්න. ඊළඟ වීඩියෝ එක හම්බෙමු.